අතිපූජනීය කෝරළයාගම සාන්නසික අපගේ නායක ස්වාමීන් වහන්සේට මේ අවස්ථාවේදී සාධිකානුකූලව දැහැටිපත්තිය පිළිගන්වමින් ආරාධනය කර සිටිනවා. ලෝකානුකම්පාවෙන් අප කෙරෙහි අනුකම්පාවෙන් යුතුව ඒ උතුම් වූ සද්ධර්මානුශාසනාව සිදු කරන ලෙස එය වෙනුවෙන් මේ ශ්‍රාවක පිරිස ඉතිරි මොහොත පංචශීලයේ සිදුවන ලෙස ඉතා කාරුණිකව ඉතා ගෞරවයෙන් යටහත් පහත් වන්දනා කර අවසර පදනවා ස්වාමීනි. සියලු දෙනාම ඉතිරි සහිත පංචශීලයේ සිදුවන සේක්වා. සාදු සාදු සාදු. අවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, ධර්ම ශ්‍රවණය කිරීමට පෙර ආතුව තිසරණ සහිත පංචශීලය සමාදන් වීම සඳහා සියලු දෙනාම নমස්කාරය කියමු. शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयंपि बुद्धं शरणं गच्छामि द्वितीयंपि धम्मं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि शरणागमनं सम्पूर्णं पानातिपाता वेरमणि सिक्खापदं समादियामि अदिन्नादाना वेरमणि सिक्खापदं समादियामि
කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ෂිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්වතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ
පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩා නිවැරදි මෙලව ජීවිතයක් සකස් කරගන්නත් නිවැරදි වුණ මෙලව ජීවිතයක් තුලින් සුගතිගාමී වූ පරලෝක ආයති භවයකින් සැනසෙන්න අවසානයේ ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊතම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ සංසාරයෙන් එතර වීමේ බලාපොරොත්තු ඇතුළු ඒ උතුම් බලාපොරොත්තු උතුම් ප්‍රාර්ථනා ඒ ආකාරයෙන්ම මුදුන්පත් කර ගැනීම සඳහා උතුම් වූ ධර්ම දානානි සංසයත් ධර්ම ශ්‍රවණානි සංසයත් ඔබේ ජීවිත කාලය තුල ඔබ රැස් කරගත්ත ඒ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආනුභාවයත් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමි. පින්නතුනි අද ධර්මදේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ඊතා උතුම් ගාථා රතනයක්. අජ්ජේව කිච්ඡං ආතප්පං කෝජඤ්ඤා මරණං සුවි නහිනෝ සංගරන්තේන මහා සේනේන මච්චුන. බද්දේක රත සූත්‍ර දේශනාවල් වල අජ්ජේව කිච්ඡං ආතප්පං අද කළ යුතු දේවල් අදම කරන්න. හේතුව කෝ ජඤ්ඤා මරණං සුයි. කවුද දන්නේ හෙට මැරෙයිද කියලා? නහිනෝ සංගරන්තේන මහා සේනේන මච්චුනා. මේ ලෝකේ ජීවත් වෙච්ච මහා සේනද සියලු දෙනාම මැරුණා. මාරයත් එක්ක අපිට කිසිම ගනුදෙනුවක් කිසිම ඇපයක් නැහැ. මේක තමයි මේ ගාථාවේ සරල තේරුම. මේ ගාථා රත්නයට අනුව සාකච්ඡා කළ යුතු කරුණු පහක් විතර සඳහන් කරනවා. සසර බොහොම දිගයි. මනුෂ්‍ය ආත්ම භාවයේ ඊටාම දුර්ලභයි. බුද්ධෝත්පාදය ඊටාම දුර්ලභයි. නරක දුක්ඛයෝ බොහොම භයානකයි. මරණය ඊටාම ඉක්මනයි. එමනම් අපි සාකච්ඡා කරමු මුලින්ම පළමුවෙනි කාරණා. සසර බොහොම දිගයි. මොකද්ද මේ සසර කියලා කියන්නේ? ඉපදෙනවා. ඉපදිච්ච කෙනා ජීවත් වෙලා මැරෙනවා. මැරුණ කෙනා ආයෙත් කොහේ හරි තැනක උපදිනවා. ඒ කෙනා නැවත තැනක මැරෙනවා. මෙහෙම මේ ඉපදෙමින් මැරෙමින් ආයෙත් ඉපදෙමින් ආයෙත් මැරෙමින් මේ යන ගමනට තමයි අපි සසර කියලා කියන්නේ. එතකොට ඔබත් මමත් මේ දීර්ඝ සංසාරේ කොයිතරම් කාලයක් ඇවිදගෙන එනවද? කී පාරක් ඉපදුනාද? කී පාරක් අපි මැරුණාද? අපේ බුදුරජාණන් වහන්සේ අනමතග්ග සංයුත්තේ මේ ගැන කරුණු පැහැදිලි කළා. කොයි විදිහට පැහැදිලි කළාද?
එකම සත්වයේ තමන්ගේ මව මැරුණ දුකට අඬපු කඳුළු සාගර ජලයට වඩා වැඩි කියලා දේශනා කළා. දැන් හිතන්නකෝ පින්නතුනි ඒ සසර අපට තේරෙනවද කියලා? එක සත්වයේ එකම මව මැරුණ දුකට අඬපු කඳුළු මහා සාගර ජලයට වඩා වැඩි කියලා දේශනා කළේ. ඉතින් ඔක තේරුම් ගන්න පහසුවට ධර්මයේ සඳහන් කරනවා තිස්සා කියන මව වෙනුවෙන් මේ සංසාරේ හලාපු කඳුළු සාගර ජලයට වඩා වැඩි කියලා. ඉතින් මේ උදාහරණේ තේරෙන්න සාගරේ තේරෙන්න එපා. එතකොට මේ සාගරේ සීමාවක් නෑ. තෙරක් පරක් මායිමක් අපිට හොයන්න බෑනේ. ධර්මයේ තමයි සඳහන් කරලා තියෙන්නේ මහා සාගරයේ යොදුන් 84000ක් ගැඹුරුයි කියලා. පින්නතුනි යොදුන් 84000ක් කියලා කියහම යොදුනකට සැතපොම් 10යි කියලා ගණනය කළොත් 10 84000න් ගුණ කරන්න ඕනේ. ඒසා ගැඹුරු සාගරේ කොච්චර වතුර තියෙනවද? එතකොට ප්‍රමාණය මේ ලෝකේ හැමතැනම වගේ සාගරය තියෙනවා. එකම මුහුදයි තියෙන්නේ. එකම සාගරය. ඒක තැන් තැන් වලින් එක එක නම් වලින් හැඳින්වුවා මිසක් වෙනම සාගර ගොඩක් නෑ. ඉතින් එතකොට මොනතරම් ජලස්කන්ධයක්ද කියලා කොහොමද තේරෙන්නේ? එක අම්මා කෙනෙක් වෙනුවෙන් ඒ ජලයට වඩා ඇඬුවා කියලා කියනකොට ඒක හිතන්න ගියොත් අපිම උම්මත්තක වෙනවා. ඒ තරම්ම සංසාරික ඉපදිලා අපිට මේ සංසාරේ තාම එපා වුණේ නෑනේ. තාම කෙරවල කරන්න කල්පනාවක් නෑනේ. මේ සංසාරේ අපි නොකරපු දෙයක් ඇද්ද? කොච්චර කල් ඉපදිනකොට මම කියන්නේ අලුත් කියලා. අලුත් අත්දැකීම් කියලා අපි බොහෝ දේවල් හොයනවා. ඔය එකක්වත් අලුත් දේවල් නෙමෙයි. මොකද මේ සංසාරේ පෙර මම කරපු දේ නැවත අලුතෙන් හොයනවා. ඒ කියන්නේ පරණ දෙයක්ම තමයි. හැබැයි මේ සංසාරේ කවදාවත් මට හම්බෙච්ච නැති අලුත්ම දේවලුත් තියෙනවා. නමුත් ඉතින් අපි තාම ඒ අලුත් දෙයක් ගවේෂණය කරන්න යෙදෙන බව අඩුයි. මෙතෙක් ජීවිතේ අපිට හම්බෙච්ච නැතිම අත්දැකීමක් ගැන අපේ අයට මතකද? අපිට තාම හම්බ වෙච්ච නැතිම අත්දැකීමක් තමයි මේ සෝවාන් වුණාම කොහොමද කියන අත්දැකීම. අපි කවුරුවත් තව සෝවාන් වෙලා නැහැ. ඒතකොට ඒක අපි දන්නේම නැහැ. එහෙනම් හොයනවනම් අලුතෙන් හොයන්න වටින්නේ ඒ වගේ දෙයක්. අනික හැම දෙයක්ම අපි කරපු දේවල්. එතකොට මේ සංසාරේ එකම අම්මා කෙනෙක් වෙනුවෙන් එච්චර අඳලා තියෙනවා නම් මට තිස්සා කියලා කෙනෙක් විතරක් නෙමෙයිනේ සසර පුරාම අම්මා වුනේ. ඊළඟට සඳහන් කළා මව නොවිච්ච කෙනෙක් නෑ කියලා. මේ හැමෝටම අම්මිකෙක් තියෙනවා. දුව පුතා වෙච්චි නැති කෙනෙක් නෑ. ස්වාමියා බිරිඳ වෙච්චි නැති කෙනෙක් නෑ. සමහර කාලෙක බොහොම ආදරෙන් උකුලේ තියාගෙන ඉන්න පුතා තවත් කාලෙක ස්වාමියා තවත් කාලෙක තාත්තා තවත් කාලෙක සහෝදරයා නමුත් අද පුතා තවත් කාලෙක දුවක් තවත් කාලෙක බිරිඳ තවත් කාලෙක සහෝදරිය නමුත් අද දියණිය ඉතින් එකට මුණ ගැහිච්ච නැති කෙනෙක් අම්මේ තාත්තේ කියලා කතා කරපු නැති කෙනෙක් මේ ප්‍රජාව තුළ කොහෙවත් නැහැ.
මෙවන් අති දීර්ඝ සංසාර ගමනක අපි කොයි තරම්නම් ඉපදුනාද මරුණාද? අන්න ඒක නිසා මේ සසර ගැන කලකිරෙන්නම වටිනවා. මොකද තවත් කොයි කාලෙ මේක ඉවර වෙන්නද? කවදා හරි මේක ඉවර කරන්න වටිනවා. එහෙනම් ඒකයි සඳහන් කළේ වෙහෙසෙන්න ඕනේ මේක ඉවර කරගන්නයි. සසර බොහොම දිගයි. සසර බොහොම දිගයි කියලා කිව්වේ ඒකයි. ඉතින් දිග තේරෙන්නේ නැහැ කියලා මම සඳහන් කළේ ඊළඟට සඳහන් කළේ අනාත්ම කමලිය ගැන විතරයි. ඒකට අපි එළුව වැටුව වෙලා ඌරු ගවය වෙලා නොයෙක් ආදී කුරුළු සරදී කුකුළු ආදී සත්තු වෙලා බෙල්ල කපාවතෙන් ගලාගෙන ගියු රුධිරය ඒ ජලයට වඩා වැඩි කියලා දේශනා කරා. භාග්‍යවතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ආරම්භ කරලා දේශනා කරනවා මහණෙනි. ගවයේ වෙලා බෙල්ල කපුවම ගලාගෙන ගියපු හරක් රුධිරය සාගර ජලයට වඩා වැඩි කියලා. එතකොට මේ උදාහරණ දක්වහම ඇත්තටම සමහරවිට කෙනෙකුට විශ්වාස කරන්න බැරි වෙයි. කෙනෙක් පිළිගන්නේ නැහැ. මහා මුහුදේ ජලයට වෙදී ඇඬුවා කියලා කියහම කෙනෙකුට තේරෙන්නේ නැහැ. හැබැයි සඳහන් කරනවා බුද්ධ ධර්මයේ උදාහරණය ඉන්නවහම ඒ උදාහරණය කුඩයි කියලා. කාරණාව ලොකුයි. උදාහරණය කුඩයි. අන්‍ය ශාසනයක කාරණාව කුඩයි උදාහරණය ලොකුයි. වෙනසේ අපි ඒකට කාරණාවක් උදාහරණයක් මතක් කළොත් දැන් කෙනෙක් දකිනවා ලොකු වැවක්. ඒ වැව නොදක්ක කෙනෙකුට ඇවිල්ලා විස්තර කරනවා අර වැවේ ස්වභාවය. එතකොට අර ගෙල කොහොමද කියන්නේ? ඒක මහා සාගරයක් වගේ වැවක්. එතකොට උදාහරණයක් ගත්තේ ඒක මහා සාගරයක් වගේ වැවක්. එතකොට උදාහරණයක් ගත්තේ සාගරය. කාරණාව වැව. කොහොමද වැවක් සාගරයක් වගේ වෙන්නේ නැහැ. එහෙනම් උදාහරණයේ ලොකුයි කාරණාව සුළුයි. අපි කියමු ලොකු සතෙක් මරලා කියලා ඌරෙක් මරලා සමහරවල් කියන ගොනෙක් වගේ ඌරෙක්. උපමා කරනවා ගොනාට. නමුත් අපි දන්නවා ඌර කවදාවත් ගොනා වගේ වෙන්නේ නැහැ කියලා. ඒ අන්‍ය ශාසනයක හැටි. හැබැයි සඳහන් කරනවා බුද්ධ ධර්මයේ කොහොමද කියලා තියෙන්නේ එකම අම්මරුගෙන් අඩාපු කඳුළු සාගර ජලයට වඩා වෙයි. උපමාව සාගර ජලය. ඒතකොට සඳහන් කරලා තියෙන කාරණාව සාගර ජලයට වඩා වැඩි කියලා. බෙල්ල කපාවතෙන් ගලාගෙන ගිය රුධිරය සාගර ජලයට වඩා වැඩි. හැම වෙලාවෙම උපමාව කුඩයි බුද්ධ. ඉතින් මහා සාගරේ ජල මට්ටමවත් තේරෙන්නේ නැතිකොට මෙතන කියලා තියෙන ඊට වඩා වැඩි කියනවා. එවන් සංසාරේ කොහොමද කියන්නේ? ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා මනුෂ්‍ය ජීවිතය හරිම දුර්ලභයි. මේ ආපු දිග සසරක මිනිහෙක් වෙලා ඉපදිච්ච ආත්ම ඊටම හරි. හැබැයි මේ කතා කරලා තියෙන්නේ මිනිහෙක් වෙලා හලාපු කඳුලේ. නමුත් මනුෂ්‍ය ජීවිතේ දුර්ලභයි. උදාහරණ එකක් සඳහන් කරලා තියෙනවා බාලපඬිත කියන සූත්‍ර දේශනාව. මේක අපි හොඳට දන්න උදාහරණයක්. නමුත්
පිළිතුරේ හිතන්න ඕන උදාහරණයක් කොච්චර ගැඹුරුද කියලා. අර වියගහක් සාගරයට වැටිච්ච උපමාව. වියගහක් මහ මුහුදට වැටිලා. හැබැයි ඒකට තියෙන්නේ එක සිදුරයි. හතර පැත්තෙන් හමන හුලඟට මේ වියගහ හතර පැත්තට පාවෙවි තියෙනවා. අවුරුදු 100කට සැරයක් සාගර පතුලේ ඉඳලා එක ඇහැක් පේන කැස්බෑවේ පුඩේ. එතකොට දේශනා කරනවා මේ කැස්බෑවට ආර වියගහ හම්බ වෙලා ඒ වියගහේ තනු සිදුරෙන් විස උඩට යොමු කරලා ඔහු ආස බලන්න ඕන. මහණෙනි මේක වෙන්න පුළුවන්. වියගහ කොහේ මේ සතා කොහෙන් මතුවේ? ඒ සාගරයේ විශාලත්වය ගැන හිතහම වියගහ කොහෙද? සතා කොහෙන් මතුවේ? පළවෙනි පාර වියගහ මැගෑරිච්චහම ආයතනයක් ඔහු උඩට එන්නේ අවුරුදු 100කට වතාවක්. දෙවනි වතාවත් මගහැරුණොත් ආයෙ හම්බුනේ 200. ඉතින් භික්ෂුන් වහන්සේගෙන් අහනවා මහණෙනි වියසිදුරයි කැස්බෑ පිසයි මුණ ගැහෙන්න පුළුවන් නේද? භික්ෂුන් වහන්සේලා දේශනා කරනවා ස්වාමීනි ඊටාම කලාතුරකින් වෙන්න පුළුවන්. වෙන්නේ නැහැ කියන්නේ කලාතුරකින් වෙන්න පුළුවන්. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ කලාතුරකින් වෙනවා කියන වැඩි නිතර වෙනවා වගේ. කලාතුරකින් තමයි වෙන්නේ. ඒක නිකන් නිතරම සිද්ධ වෙනවා වගේ. නමුත් මනුෂ්‍ය ආත්ම භාවයට ලබන ඉඳලා මරුණාම ඔහුට ආයෙත් මනුෂ්‍ය ජීවිතයක් ලැබෙනවා කියන එක අර කැස්බෑවට වියසිදුර මුණ ගැහෙනවට වඩා දුර්ලභයි. එතකොට ඔබට මට ලැබිලා තියෙන්නේ ඒ තරම් දුර්ලභ මනුෂ්‍ය ජීවිතයක්. ඒ ජීවිතේ එහෙනම් කොච්චර වටිනවද? පරිස්සම් කළ යුතුයි මේ ජීවිතේ. සමහර අය කියනවා මම නම් මැරෙන්න බය නෑ. මරුණට කමක් නෑ. සමහර අය ජීවිතේ විනාශ කර ගන්නවා. මැරෙන්න බය නැති කියන කාරණාව නෙවෙයි වටින්නේ. මැරෙන්න ඉස්සරලා කරගත යුතු දේවල් ටික කරගෙන තියෙන එකයි වටින්නේ. නැත්නම් මැරෙනවා කියන එක හපක් නෙවෙයි. මේ ජීවිතේ ආයේ කවදා හම්බ වෙන්නේ? කරගත යුතු ටික කරගෙනද? ওই ප්‍රශ්නෙට උත්තරයක් තියෙනවනම් කවදද වෙන්නේ? නමුත් ජීවිතේ වටිනකමයි දුර්ලභ බවයි දන්න කෙනෙක් කවදාවත් වෙහින්නම් සිය පණ නැති කරගන්න උත්සාහ කරන්නේ නැහැ. වටිනකම දන්නේ. ඒ තරම් දුර්ලභයි මිනිස්සු ජීවිතේ. තව උදාහරණයක් දේශනා කළා මනුස්ස චුති සූත්‍රය. මේ මහ පොළොවේ භාග්‍යතුන් වහන්සේගේ නියතහතුව මතට වැලි ටිකක් අරගෙන භික්ෂුන් වහන්සේලාට පෙන්නලා අහනවා මගේ නියමඩල මත තියෙන වැලි ප්‍රමාණයද වැඩි මහ පොළොවේ තියෙන වැලි ස්වාමීනි මහ සාගරයේ තියෙන වැලි ප්‍රමාණය අල්ප ස්වල්ප නියමත තියෙන ඉතාම කුංචි ප්‍රමාණය බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ ලෝක ජීවිතේ මිනිස්සු මරුණට පස්සේ නැවත සුගතියක උපදින්නේ මේ නියමත තියෙන වැඩි ප්‍රමාණයකට වඩා අඩු පිරිසයි කියලා. මේ සූත්‍රයේ අට කතාවේ සඳහන් කරනවා නියපොත්ත මත වැඩි තිබුණා කියලා කිව්වට මුළු නියපොත්ත උඩම වැඩි තිබුණේ නැහැ කියලා. අට කතාවට අනුව වැඩි තිබිලා තියෙන්නේ ඊටාම කුංචි ප්‍රමාණය. ඒ ප්‍රමාණය දක්වලා තියෙනවා. අපේ නියපොත්ත
ඉස්සරහට ඇදෙනකොට අපි නියපොත්ත කපනවා. නියපොත්ත කපනකොට අර නියපොත්ත ඇලිලා තියෙන මාංශය කැපෙන නිසා පොඩි නූලක් වගේ ප්‍රමාණයක් ඉතුරු කරලා තමයි කපන්නේ. ඊට පස්සේ ඇඟිලි දිගහැරලා බලහම මසට ඇලුන නියපොත්ත රෝස පාටයි වගේ. අපි අර ඉතුරු කරපු චූලි පීනු සුදු පාටයි. භාග්‍යවතුන් වහන්සේ වැලි කියාගෙන තිබුණේ ඒ සුදු පාට තීර්ණයේ විතරයි කියන්නේ. ඒ ටික පෙන්නලයි දේශනා කරේ. මීට වඩා අඩු පිළිසයි මරණයෙන් පස්සේ ආයි සුගතිය කියන්නේ. එහෙනම් අපි කල්පනා කරන්න ඕනේ ඒ නිය මතක ගොඩ වෙන්න තරම් සුදුසු ජීවිතය මංගල දැන් තියෙනවා. දැන් මරුණොත් නිය මඩල මතක ගොඩ වෙන්න මට පුළුවන්. හැම වෙලාවෙම තමන්ව විමසන්න ඕනේ. ඒ සඳහන් කරන්නේ සෝ අත්ත බුද්ධෝ සතිමා සුඛං වික්ඛු විහාරිසි අත්තනා චෝදය ආනං පටිමාසේ තාත්ත අත්තනා චෝදය ආනං හැම වෙලාවෙම තමන්ට චෝදනා කරන්න තියෙනවා. තමන්ට චෝදනා කරන්න කියන්නේ කොහොමද තමන්ට චෝදනා කරන්නේ? දැන් මේ ධර්ම කාරණා දේශනා කරලා තියෙන්නේ ධර්මයේ පිළිබඳව පොඩි අවබෝධයක් තියෙන කෙනෙක්. තමයි මේ චෝදනා කරන්න පුළුවන්. එතකොට ඔහු සසර ගැන දැනගෙන ඉන්න ඕනේ. සසර භයානක බව තේරුම් අරන් තියෙන්න ඕනේ. සතර ආපායේ දුක අවබෝධ කරලා තියෙන්න ඕනේ. එතකොට තමන්ට චෝදනා කරනවා මේ තරම් දුක්ඛිත සසරක මහ විශාල මැණික් වගේ ශ්‍රේෂ්ඨ ජීවිතයක් ලබලා දැන් අද දවසේ ඔබේ ජීවිතේට ඔබ කරපු සාධාරණේ මොකක්ද? අද දවසේ කරපු සාධාරණේ මොකක්ද? සිල් මෙනෙහි කරා. පංචශීලයේ මනාව ආරක්ෂා කරගත්තා. බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. අල්ලාප සල්ලාප වලින් ඈත් වුණා. නැත්නම් දස අකුසලයෙන් වැළකුණා. තමයි නාල බලන අරුණා දෙන්නේ. නම් උනත් කෙනෙක් ළඟ පන්සිල් විදිනා. දස අකුසල්ම කෙරිලා. සමහර කෙනෙක් නම් මාස ගානක් ගියාට බුදුරජාණන් වහන්සේ ළඟ කොන්ද පාත් කරලා නැහැ. දැන් ඒක චෝදනා කරන්න උච්චර දේවල් තියෙනවා. වටිනා මනුෂ්‍ය ජීවිතයක් අරගෙන කො අද දවස කොහොමද ගත කරන්නේ? තමන්ට චෝදනා කරන්න කියනවා. තමන්ව විමසන්න කියලා කියනවා. සෝ අත්තුතු සතිමා තමන්ව විමසන්න. කොහොමද තමන් විමසන්නේ? හැම වෙලාවෙම සිහිය ප්‍රඥාව පාවිච්චි කරන්න. කෙනෙක් එක්ක කතා කරනකොට මුසාවාදයකට හිත යනවා නම් යනකොටම තේරෙන්න ඕනේ මේක කියවුනොත් මුසාවාදයක් වෙනවා. මේක කියවුනොත් සම්පප්පලාපයක් වෙනවා. මේක කියවුනොත් හිස් වචනයක් වෙනවා. මෙහෙම වුණොත් පරුෂ වචනයක් වෙනවා. මේක ද්වේෂ සහගතයි. මේක මෝහ සහගතයි. මේක ලෝක සහගතයි. තමන්ටම වැටහෙන්න ඕනේ ඒ කාරණාව. එන්න හරි විමසිල්ලෙන් ඉන්නේ. ඒක තමයි තමන් විතර විමසන්නේ. අන්න එහෙම සිහියෙන් විමසීමෙන් කටයුතු කරන කෙනා තමයි තමන්ගේ ආත්මය සුරක්ෂිත කරගන්න. මොකද කියන්නේ සතර ආපායක ගැටලුව කවදා මේ සංසාරයෙන් දුරට ඉන්නේ නැහැ. ඒ තරම් දීර්ඝායුෂ. ඊළඟ සඳහන් කළා බුද්ධෝත්පාදයේ ඊටාම දුර්ලභයි.
ලෞතර බුදු හැමදාම පහළ වෙනවා. අවුරුදු 100න් හමාරෙන් පහළ වෙනවා. අවුරුදු ලක්ෂෙන් හමාරෙන් පහළ වෙනවා. බුදු දෙදෙනෙක් අතර කාලේ යටත් පිරිසෙන් මහා කල්ප ගණනාවක් තියෙනවා. සමහර වෙලාවට මහා කල්ප අසංඛ්‍ය ගණන් බුදු ලෝකෙට පහළ වෙන්නේ. බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙනවා කියලා කියන්නේ ඒක ලෝකයේ මහ වූ මංගලය. භාවිතුන් වහන්සේගේ උපත ලෝකයේ මංගලය. ඒ බුදුරු මේ තරම් දුර්ලභ. ලෞතර බුද්ධත්වයේ මේ පාරමිතා පුරන උතුමන්ගේ දුර්ලභ බව. ඒ පාරමිතා පුරන එච්චර දුර්ලභ. මේ උතුම් පාරමිතාව සම්පූර්ණ කරන්න පුළුවන් තරම් වීර්යවන්තයෝ ලෝකෙ නැති කරන්නේ. ඒ නිසා කලාතුරකින් තමයි බෝසතාණන් වහන්සේලා පහළ. ඒ බෝසතාණන් වහන්සේලා මගදී පාරමිතාවක් කරනවා. ඒ පාරමිතාවක් කරලා තමයි රහතන් වහන්සේලා වෙන්නේ. ඒ පාරමිතාවක් කරලා තමයි පසේ බුදු වෙන්නේ. ලෞතර බුද්ධත්වයේ වෙනුවෙන් දස පාරමිතා පූර්ණය කළ යුතු කාලයක් තියෙනවා. ඒ වෙනුවෙන් පාරමිතා පුරාගෙන යන සමහර අය අතරමඟදී බෝධිසත්ව පාරමිතාවක් හැරලා රහත් බෝධිය වෙනුවෙන් අතර වෙනවා. නම් තවත් මහා විශාල පුණ්‍යවන්ත වීරවන්තේ ලෞතර බුද්ධත්වයේ කරාම කරනවා. සඳහන් කරනවා සත්පුරුෂයෝ කවදාවත් අන්‍ය දායන්නේ නැහැ. ඒකට උදාහරණයක් සඳහන් කළා නේද? ගමකට ගිනියගෙන. ගමේම මිනිස්සු ධර්මාලුත් අරගෙන දුවනවා. බේරෙන්න හිතාගෙන. දුවගෙන යනකොට ගඟ හම්බ වෙනවා. ගඟ කට ගාවට පිරීලා ගලනවා. දැන් ගඟට පැන්නොත් ඒ ගිලෙනවා පීනන්න බැරි මිනිස්සු. ඒුනේ හිටියොත් ඒ පිච්චෙනවා ගින්දර නිසා. දැන් මොකද මේ කරන්නේ? වීර්යවන්තයෝ දුවගෙන ඒක ගඟට පැනලා පීනලා එහාට යනවා. ඒ පීනන්න වීර්යය තියනවා. හැමෝටම පීනන්නේ. මෙන්න මේ වෙලාවේ මේ ගඟ ගාවට දුවගෙන යනවා මහා සත්පුරුෂයෙක්. ඔහුටත් හොඳට පීනන්න පුළුවන්. නමුත් ඔහු පීනලා යන්නේ. ඒ පීනලා යන්නේ. මම හිතේ යනවා මේ පිරිස අරගෙනම තමයි යන්නේ. ඒ හින්දා ගලගෙන අතර වෙලා පහුරු කරනවා. මොකද මේ පිරිස අරගෙනම ගලින් යන්නේ. මහබෝසතාණන් වහන්සේට දීපංකර පාදමූලයේදී හතර පද ගාථාවක වනපද දෙකක් අහලා මේ සංසාරයෙන් ඈතර වෙන්න අවස්ථාවක් තිබුණා. නම් සංසාර සාගරයෙන් ඈතර වෙලා උන්වහන්සේ අතර වුණා. කවුරු නිසාද? අපි නිසා. පෞද්ගලිකව හිතුවොත් මම නිසා. ඊට පස්සේ තව අවස්ථා කෝටි ගණන් වල තනියම රහත් වෙන්න අවස්ථාව ලැබුණා. නමුත් ඒක අවස්ථාවක් ප්‍රයෝජනෙට නොගත්තේ ඔබට මට විශ්වයේ හැබෑ ස්වභාවය කියලා දීලා ලෝකේ හැබෑ ස්වභාවය කියලා දීලා සතර අපායන් අපිත් මුදවලා තමයි වෙන්නේ. ඒ කාරණාවෙන් මුදුන්පත් කළා. අපට ධර්මයේ දේශනා කළා. සංසාරයෙන් ඈතර වෙන සතර අපායන් ඈතර වෙන මඟ කියලා දුන්නා. කියලා දීලා සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිළිතුරක් කළා. ඊළඟට අපි කතා කරන්නේ නරක දුක්ඛයේ භයානකත්වය. එහෙනම් ඒ නරක දුගතියට නොවැටෙන්න තමයි
බුදු අපිට මොකද කියලා දුන්නේ. දැන් අපි ළඟ නිරයට නොවැටෙන ක්‍රමය තියෙනවා. අවශ්‍ය ඒක ජීවිතයට එකතු කරගන්න. එතකොට නරක දුක් කොච්චර භයානකද? නරක, තිරිසන්, പ്രേත, අසුර සතර පාරක් තියෙනවා. තිරිසන් විදින දුක නම් හැදවල් දකින්න. නමුත් പ്രേතයෝ අපිට පේන්නේ නැහැ. නමුත් සඳහන් කරලා තියෙනවා බුද්ධාන්තර ගණන් වලින් අපිට මේ වේලක් දෙකක් නැතුව ඉන්නේ. බුද්ධාන්තර ගණන් වලින් මැරෙන්නේ නැහැ. හැබැයි බඩගිනි වේදනාව දැනෙන්නේ අපිට වේලක් දෙකක් නැති වුනහම දැනෙන වේදනාව බුද්ධාන්තර ගණනින් දැනෙන්න ගත්තම කොහොමද? අසුරය ඒ වගේම දුක් විඳිනවා. නිරය කියලා කියන්නේ තවත් වෙනම තමයි. නිරය ලෝක කොච්චරක් තියෙනවද? ප්‍රධාන වශයෙන් 8. පසුපත් නිරයන් හැටියට ඒ ප්‍රධාන 8 වටේට තියෙනවා එකක් වටේට 16 වෙනි 128. ප්‍රධාන 8යි 128යි 136යි. ඒක නිරේවල් ප්‍රමාණය 136යි. දුක පිළිබඳව නම් ඔය බාල පඬිත දේව දුක් නිමි ජාතකයේ මේවා කියන්නේ සඳහන් කරනවා. මිනිස්සු මේ ලෝකේ ජීවත් වෙනකොට කරපු දේවල්ම ඒ විදිහටම විපාක දෙනවා. මත කර්මයට ඒ විදිහටම විපාක සකස් වෙලා තියෙනවා. අර උදාහරණයක් ඉතිරිසේපත් කළොත් නිමි රජුගේ නිරේට එක් කරගෙන ගියපු වෙලාවේ මාතලේ දිවි පුත්‍රයා නිරේ පෙන්නන්නේ කියන්නේ. නිමි රජුගේ දකින්න පිරිසක් අර බොල් අඟුරු ඔය වී බොල් වල ගිනි තියම අඟුරු 10 අඟුරු ආනි බොල් අඟුරු දෝති හරගෙන බොනවා. ගිනි අඟුරු බොනවා. එතන නිමි රජු අහනවා මොනව කරලා මේ අඟුරු ගිහින්නේ කියලා. මාතලේ කියනවා ස්වාමීනි මනුස්ස ලෝකේ ඉන්න කාලේ හොඳ වී වලට බොල් වී කලවක් කරලා විකුණපු කට්ටිය නිරේට ඇවිල්ලා විදිහේ ස්වභාවය තමයි. ඒකයි මම කියේ අපි කෙරුවේ යම් දෙයක්ද අනුරූපව ඒකට එහෙම පාටාමද. හැබැයි ධර්මයේ කරුණ කියනකොට අපිට එකක් කියලා ඉඩාරිනවා අනිත් දේවල් හිතාගන්න. ඒකට බොල් වලට වී කලවම් කරා, හාල් වලට ගල් කලවම් කරා, සීනි වලට වතුර මිශ්‍ර කරා, මේ වගේ තව නොයේ දේවල් මේ දේවල් හැම එකම ඉතින් නොයේ අතුරු ඵල මේ විදිහට තියෙනවා. එකයි කියලා තියෙන්නේ ඊට අනුව අනිත් කාරණා හිතා ගන්න ඕනේ. ඒතර ඒ වගේම තවත් කාරණාවක් පැහැදිලි කරනවා. දිවිසත්තු බොහෝම ලොකුයි. යමපාලු හිස කපලා යවුලෙන් හැනලා ලෝහිය හැලියට දාලා බදින. පෙන්න දදා බෙදෙනවා. හැබැයි ඒ හිස කපාගෙන අරන් යනකොට එතන ආ හිසක් මතුවේ. ඒකත් කපනවා. ඒකත් බදිනවා. මේ වගේ නිමක් නැතුව කපකපා බදිනවා බොහෝ සත්‍යය. මහණෙනි මොනව කරපුවාද? ස්වාමීනි මනුස්ස ලෝකේ ඉන්න කාලේ පක්ෂීන්ගේ බෙල්ල කපුවා. මේ නිරේට ඇවිල්ලා විදින වේදනාව. ඉතින් අර පක්ෂී කොච්චර බෙල්ල කපනවා. කුකුළුවා විතර. මේ නිරේ ස්වභාවය. නිමක් නැති නිරේ.
එවන් නිරේවල් වල නිමක් නැති කාලෙ දුක් විඳිනවා. අපි ඕන තරම් ওই නිරේවල් වල ඉඳලා තියෙනවා. ඉඳලා තමයි මෙහි ඇවිල්ලා තියෙන්නේ. ආයෙ නම් යන්නේ නැහැ කියලා තමයි ආවේ. නමුත් දැන් නැවත යන්න වගේ තමයි වැඩ කරන්නේ. ඒකට හේතුව තමයි මැරිලා ඉපදුනාට පස්සේ කොහෙන්ද ආවේ මොකටද ආවේ කියන කාරණාව අමතක වෙලා නිසා. කොහෙන්ද ආවේ මොකටද ආවේ කියන එක අමතක වෙලා තියෙනවා. නමුත් පිළිතුරු ආයතන සත්පුරුෂයන් ඇසුර නිසා සත්පුරුෂයෝ නිසා තමයි අපි මොකටද මෙහි ආවේ කියන කාරණාව අපි දැනගන්න ලැබෙන්නේ. සත්පුරුෂයන්ගේ අවවාදය අත්‍යවශ්‍යයි. නමුත් සත්පුරුෂයෝ මුණ ගැහෙනවා සත්පුරුෂයන්ගේ අවවාද අනුශාසනා ලැබුණාම ඒ අවවාද ජීවිතයට මනාව ප්‍රතිඵලයක්. මේ ලෝකේ අපිට හම්බ වෙන හොඳම සත්පුරුෂයා කවුද? මුලින්ම අපිට හම්බ වෙන්නේ අම්මා සහ තාත්තා. එතකොට මේ ලෝකේ කෙනෙක් මනුස්ස වෙලා එන්නේ පෙර කරගත්ත අසීමාන්තික කුසල කර්මයන් ප්‍රමාණය වියදම් කරලා තමයි මනුෂ්‍ය ජීවිතය කරන්නේ. මේ වටිනා ජීවිතය ලබන්නේ විශාල වශයෙන් වියදම් වෙලා තියෙන සංසාරික කරපු පින්. ඒ පින් වියදම් කරලා තමයි මේ ඇවිල්ලා. එතකොට මනුෂ්‍ය ජීවිතයක් ලබා ගන්න පෙර කරපු කුසල් වියදම් කරනකොට සම්මාදිට්ඨික මනුෂ්‍ය ජීවිතයක් ලබන්නේ අන්‍ය ජීවිතයක් ලබන්න වේදන් කළාට වඩා වේදන් කරන්නේ. එතකොට දැන් කොහොමද සම්මා දිට්ඨිකයයි සම්මත පරිසරයක ඉපදිලා. බෞද්ධයයි සම්මත පරිසරයක ඉපදිලා. වෙන අයට වඩා ඔබ පින් වේදන් කරලා තියෙන ඔය ජීවිතය ගන්න. ඔබ තේරෙන තැන හරියට තියෙනවා. දැන් බොහෝ වෙලාවට බලන්න මේ ලෝකේ තියෙන බෞද්ධ රටවල් 10ක් විතර තියෙනවා. දැන් ඒ සියලුම රටවල් හැබැයි දුප්පත් රටවල්. ලබන බුරුමය, තායිලන්තේ, වියට්නාමයේ, ලාෝසේ, ලංකාවේ මේවා සාමාන්‍ය දුප්පත් රටවල්. ඒ වගේ රටවල් 10ක් විතර තියෙනවා. මැදපෙරදිග, ඇමරිකාව, නැත්නම් යුරෝපයේ මේ ඔක්කොම රටවල් හරියම පොහොසත්. ඒ අය පොහොසත් වෙන්න මේ බෞද්ධයන් සම්මාදිට්ඨික පිරිස් ඉන්න රටවල් එවන් අය දුප්පත් වෙන්න හේතුව මොකක්ද? නැත්නම් පුණ්‍යාභිසන්දාදී සූත්‍රවල පැහැදිලි කරනවා කෙනෙක් සිල්වත් වෙන්න ඔහු ධනවත් වෙන්න. ඒක සීලේ කාර්යසංස්කෘතිය. සිල්වත් වෙන්න ධනවත් වෙනවා. එතකොට කෙනෙක් හිතන්න පුළුවන් එහෙනම් මේ සිල්වත් ගුණවත් අපි ඒ ධනවත් නැති අපිට වඩා සිල් නොරකින ධනවත් කෙනෙක් කොහොමද? ඔකට හොඳම කාරණාව පැහැදිලි කරලා තියෙන්නේ පිරින්දිවච්ච මහරහතන් වහන්සේගේ චරිත කතාව. මම කියන්නේ අපේ දන්නවා. පිරින්දිවච්ච මහරහතන් වහන්සේ කියලා කියන්නේ දෙවියන්ට ප්‍රිය වූ විසුණු වහන්සේලාට අග්‍රස්ථානය ලැබපු අසුමහා ශ්‍රාවකයන් වහන්සේ. මේ තනතුර ප්‍රධානී කරනකොට අතීත කතාව බුදුරජාණන් වහන්සේ ගෙනහැර දක්වනවා. ඒ අතීත කතාවේදී පැහැදිලි කරනවා මහණෙනි
පදුමුත්තර බුදුරජාණන් වහන්සේලාගේ ලක්ෂයක් මහරහතන් වහන්සේලා ඇතුළු බුදුරජාණන් වහන්සේට දන් දීලා විශාල කුඩ ලක්ෂයක් හදලා තවත් නොයෙක් පිරිකර ඒ කුඩ ඇතුලේ එල්ලලා බුද්ධ ප්‍රමුඛ ලක්ෂයක් මහරහතන් වහන්සේලාට කුඩ පූජාවක් කළා. හත් දවසක් දන් දීලා. ඒ කුඩ පූජාවත් එක්ක දන් දීලා තමයි ප්‍රාර්ථනා කළේ. මට සම්මා සම්බුද්ධ ශාසනයක දෙවියන්ට ප්‍රිය වූ වික්ෂුන් වහන්සේලා කෙරෙහි අධිකම් තුර ලබන්න ඕනේ කියලා. එතන ඉඳලා දෙව්ලොවයි මනුලොවයි විතරක් තිබුණා. උපදින හැම භවයකම හිසට ඉහළින් ස්වභාවයෙන්ම කුඩයක් තිබුණා. අය තමයි ඉහළලා නෙමෙයි ස්වභාවයෙන්ම හැමනක් තිබුණා. වැස්සෙන් අවුෙන් පින්නෙන් ඒකෙන් ආරක්ෂා වුණා. දැන් ඉපදිච්ච හැම භවයකම කුඩ පූජාව නිසා කුඩයක් තිබුණා කියලා දේශනා කරාම එක ආම්දුර කෙනෙක් නැගිටලා අහනවා කොයි එහෙනම් මේ ආත්මේ කුඩයක් නැහැ. හැම භවයකම කුඩයක් තිබ්බනම් කොයි ජීවිතේ කුඩේ කියලා අහන්න වටින ප්‍රශ්නයක්. මේ ජීවිතේ කුඩයක් නැහැ. අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ බොහොම වටිනවා. ඔබේ ප්‍රශ්නේ හරි වටිනවා. මේ ජීවිතේ උන්වහන්සේගේ හිසට ඉහළින් කුඩයක් ඉහළෙන්ද තිබුණා. හැබැයි මෙතෙක් ජීවිතය තුළ උන්වහන්සේට ලැබිච්ච වෙනත් දෙයක් මේ ජීවිතයේ අලුතෙන් හම්බ වුණා. ඒ අලුත් දේ ලබා ගැනීම සඳහා කුඩේ ඉහළෙන් තිබිච්ච පින වියදම් වුණා. ඒ පිනත් එකතු වෙලා තමයි අලුත් දේ හම්බෙන්නේ. දැන් අලුත් දේ ලැබිලා තියෙනවා. හැබැයි කුඩේ නෑ. කුඩේ ඉහළෙන් තිබිච්ච පින අර වැඩිට විතරයි. මොකක්ද ඒකෝනේ අලුත් වෙන්නේ? මහා කල්ප ලක්ෂයක් තරම් මෙතෙක් සංසාරේ කවදාවත් රහත් වෙන්නේ නැහැ. හැබැයි මේ ජීවිතේ පිරින්දිවත් හාමුදුරුවෝ රහත් වුණා. කුඩේ ඉහළෙන් තිබිච්ච පින අරහත්ත්වයේ සඳහා වියදම් වුණා. කුඩේ නෑ රහත් බව. ඒක කුඩේ නෑ. අරහත්ත්වයේ තිබෙන පින විතරයි නිසා. ආයේ වාගේ මේ සංසාරේ මහා ධනපතිව බවට පත් වුණේ සම්බුද්ධ ශාසන පරාමර්ශණය කරගෙන දාදී. අපි පිළිතුරට මම හිතන්නේ අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ. මේ බුද්ධ ශාසනයේ තමයි මෙහෙම ක්‍රමයක් තියෙන්නේ. කොහොමද ක්‍රමයක්? ඔබ දන්නවද? මේ ජීවිතයේ ඉඳගෙන අනාගත ජීවිත අසංඛ්‍ය ගණනකට හම්බ කරගන්න පුළුවන් කියලා. පුදුම සංකල්පයක්. මේ ජීවිතයේ ඉඳගෙන මේ ආත්මෙන්ම මට පුළුවන් අනාගතේ මම උපදින ආත්ම අසංඛ්‍ය ගණනකට හම්බ කරගන්න පුළුවන්. ඉතින් අනාගතේ උපදින ආත්ම අසංඛ්‍ය ගණනකට හම්බ කරගන්න පුළුවන් නම් හම්බ කරගන්න කියන්නේ නේද? එදාට දුක් විඳින්න වෙන්නේ නැහැ. නමුත් එහෙම ක්‍රමයක් තියෙනවා කියලා දන්නවද? අනාගතයට හම්බ කරගන්න පුළුවන් කම. ඒ හොඳටම දන්න. දක්ෂින විභංගයේ දානය කියන්නේ කොහොමද කියන්නේ? තිරිසනෙකුට කෑම වේලක් දුන්නොත් අනාගත ජීවිත 100කට ලැබෙනවා. දුස්සීල මිනිහෙකුට දුන්නොත් 1000කට ලැබෙනවා. කෘතඥ සීලවන්තයෙකුට දුන්නොත් අනාගත ජීවිත ලක්ෂයකට ලැබෙනවා. අහසින් යන තවසෙකුට දුන්නොත් අනාගත ජීවිත කෝටි ලක්ෂයකට ලැබෙනවා. තිසරණ තියෙන මිනිහෙකුට දුන්නොත් අනාගත ජීවිත අසංඛ්‍ය ජීවිත ලැබෙනවා. තිසරණ තියෙන මිනිහෙකුට දුන්නොත් අනාගත ජීවිත අසංඛ්‍ය ජීවිත ලැබෙනවා.
සත්පුරුෂයා කොච්චර වටිනවද? අපි කියමු අපේ ගෙදරට අපි 1001 දෙනෙකුට එන්න තියෙනවා කියන්නේ. මොකක් හරි කටයුත්තකට උත්සවයකට එන්න කියලා 1001කට. උදාහරණයක් මම කියන්නේ. ඒ 1001න් 1000ක් ඉන්නේ පුතඥ සීලවන්ත අය. ඒ කියන්නේ තිසරණ නැහැ. දිවිහිමින් සිල් රකින්නවා කියලා පොරොන්දුවක් නැහැ. නමුත් සාමාන්‍යයෙන් ගමේ ගෙදර අපි හොඳයි කියලා කතා කරන මිනිස්සු. එහෙම කෙනෙකුට කෑම වේලක් දුන්නොත් දක්ෂ විභංගයට අනුව මට අනාගත ජීවිත ලක්ෂයක විපාක වෙනවා. ඒ කියන්නේ අනාගත ජීවිත ලක්ෂයක මට බඩගින්න වෙන්නේ නැහැ. අර ආහාර වේල දුන්න නිසා අනාගත ජීවිත ලක්ෂයක් මගේ ආහාරයෙන් ආඩ්‍ය වෙනවා. එතකොට ඒ වාගේ 1000කට එක්කෙනෙකුට දුන්නාම ලක්ෂයයි 1000කට දුන්නාම 1.1 විපාක දෙයිද ලක්ෂේ 1000 දුන්න කරන්නේ 1.8ක විපාක දෙනවා. ලක්ෂේ 1000 දුන්න කරාම 1.8ක විපාක දෙනවා. හැබැයි මම කියේ 1001 දෙනෙක් එතකොට තනියෙන් කෙනා තිසරණ තියෙන කෙනෙක්. ඉගෙන දරුවන් සරණ ගියපු කෙනෙක්. ඔහුට විතරක් කෑම වේලක් දුන්නාම තනියම අනාගත ජීවිත කොච්චර විපාක දෙයිද? දැන් ලක්ෂ ගානේ 1000කට දීලා 1.8යි. අර තනි පුද්ගලයාට කෑම වේල දුන්නාම 1.140. එනවා වෙනස. එතකොට ඔබට පුළුවන් නම් තෙරුවන් සරණ ගියපු කෙනෙක් හැටියට මේ සමාධියේ එළියට බලන්න. ඔබට වතුර උගුරක් හරි දෙන කෙනෙකුට ඔබ කොයිතරම් සාධන වෙනස් කරනවද? වටින්නේ නැද්ද ඉන්නේ? ගෙවන් අයට තමයි සත්පුරුෂයෝ කියන්නේ. අනිත් අය වෙන්නේ ගිහිල්ලා මැරීගෙන යමක් කරන්න අවස්ථාව අපිට නැති වුණාට සිල් ගුණ රැකගෙන අපි ජීවත් වෙනවා නම් හරියට නිකන් ඒ පුද්ගලයා පහනක් වගේ. ඒ පුද්ගලයා මලක් වගේ. ඕනම කෙනෙකුට සුවඳ විහිදුවනවා මල. මේ සීලවන්තයාට කවුරු කෑම දුන්නත් ඔහුට අනාගත ජීවිත අසංකේයයි. සත්‍යය. ඒ කියන්නේ ඒ තිසරණ තියෙන කෙනාට ආහාර දීලා ආහාර දුන්න පුද්ගලයා අනාගත ජීවිත අසංකේයයකට කෑම හම්බ කරන්නේ. මේකට කියන්නේ ආත්මාර්ථයෙන් පරාර්ථේ කරා යන කෙනෙක්. මේ බුදුදහමේ ඒකයි උගන්වන්නේ පුළුවන් තරම් ආත්මාර්ථකාමී වෙන්න කියලා. අපි දන්න ආත්මාර්ථකාමියා කියන්නේ අපිට කියන්නේ කයිගාටිකේ අපි ආත්මාර්ථකාමියා කියන්නේ. හැබැයි බුද්ධ ධර්මයේ ආත්මාර්ථකාමියා කියන්නේ අපිට මිනිස්සුන්ට නෙමෙයි. බුද්ධ ධර්මයේ ආත්මාර්ථකාමියා කියන්නේ තමන්ගේ ආත්මයට අර්ථය සම්පූර්ණ කරලා ආත්ම අර්ථකාමී තමන්ගේ ආත්මයේ යහපත කැමති කෙනා. එතකොට මට ආදරේ නිසා අපායෙන් ගැලවෙන්න සිල් රැකගන්න කෙනා නිරන්තරයෙන් සමාජයේ අර මලෙන් සුවඳ විහිදෙනවා වගේ පහනෙන් ආලෝකය විහිදුවනවා වගේ ඔහුට සලකන කෙනාට අනාගත ජීවිත අසංඛ්‍ය ගණනින් ලාභ සත්පුරුෂයෙක් කොච්චරද මේ තරම් පින් වියදම් කරලා අරගත්ත දුර්ලභ මනුස්ස ජීවිතේ ලෝකයේ එහෙම අර්ථයක් කරලා මැරෙන්න ලැබුණොත් මැරෙන වෙලාවේ කොච්චර සතුටක් උපදීද මම නිසා කී දෙනෙක් මතු සංසාරේ බලිවි වෙන අනිවාර්යයි. මම නිසා කී දෙනෙක්
සංසාරේ පිපාසාව නැති කරගත්තා. මම නිසා කී දෙනෙක් සංසාරේ ලෙඩ රෝග වලින් ගැලවුණාද? මම නිසා කී දෙනෙක් සංසාරේ ඇඳුම් පැළඳුම් ඇඳලා ලස්සන රූප සම්පන්න ජීවිත ගතවනවාද? ඒ දසදාන වස්තුව හිතන්නේ. සිල්වත් කෙනාට තිසරණ තියෙන කෙනාට කෑම දුන්නාම අනාගත ජීවිත අසංකේයයි. වතුර දුන්නාම වතුර අනාගත ජීවිත අසංකේයයි. බෙහෙත් දුන්නාම ඒ සුව සම්පතත් එහෙම. ඇඳුම් පැළඳුම් දුන්නාම මොනවද වස්ත්‍ර දුන්නාම හම්බෙන්නේ? ඇඳුම් ලැබෙනවා. ඇඟට ලස්සන පාටක් ලැබෙනවා. අන්නදෝ බලදෝ හොති. ආහාර දුන්නාම බලය ලැබෙනවා. වත්තදෝ හෝති වන්නදෝ. වස්ත්‍ර දුන්නාම වර්ණ සම්පත් ලැබෙනවා. මේ ඇඳුම් පූජා කරාම ওই දෙකම හම්බ වෙනවා. එතකොට මේ තිසරණ සහිත කෙනාට මේ ලෝකේ යමෙක් දන් දෙනවා නම් යම් ආනිසංසයක් ලබනවාද? තිසරණයි පන්සිල් තියෙනවා නම් දන් දෙන කෙනාට ලැබෙන ආනිසංසයේ සීමාවක් නැහැ. තිසරණයි අටසිල් තියෙනවා නම් ඒකේ සීමාවක් කියලා නැහැ. එහෙනම් පන්සිල්, අටසිල්, දසසිල්, සාමනීර සිල්, උපසම්පදා සිල් ඒ ගැන කතා නොකර සෝවාන් වහන්සේට දන් දුන්නොත් ලැබෙන ආනිසංසයේ නිමක් නැහැ කියලා සඳහන් කරනවා. එහෙමනම් තිසරණ තියෙන කෙනාට දුන්නාම අසංකේයයි නම් තිසරණයි පන්සිල් තියෙනවා නම් කොහොමද වෙන්නේ? ඉතින් අපි පන්සිල්ව ආරක්ෂා කළ යුතුමනේ. ඒකනේ ලෝක න්‍යාය ධර්මය. හැම කෙනෙකුටම පන්සිල් තියෙනවා. ඒක විශ්වයේ නීති. බෞද්ධයට විතරක් නෙමෙයි සමස්ත ලෝක සත්වයන්ගම පංචශීලයේ තියෙනවා. මම සතෙක් මරුවත්, ඉස්ලාම් කෙනෙක් මරුවත්, කතෝලික කෙනෙක් සතෙක් මරුවත් අකුසලය තමයි. මටත් විපාක දෙනවා, ආයෙත් විපාක දෙනවා. ඒ නිසා මේ ස්වභාව ධර්මයේ නීතිය හැමෝටම සර්වසාධාරණයි. ඒ කියන්නේ මේ ලෝකේ ඉපදිච්ච හැම කෙනෙක්ම පන්සිල් වලට යහත් වෙන්න. මොකද පන්සිල් කියන්නේ නීති පහ. විශ්වයේ තියෙන නීති පහ. ලෞතර බුදුරජාණන් වහන්සේ කලේ අපි නොදන්නා මේ නීතිය ඉස්තු කරලා පෙන්වුවා මෙලව උපදින කිසි කෙනෙක් මේ කාරණා පහ කඩන්න එපා. ඉතින් භාග්‍යතුන් වහන්සේ පෙන්නපු නිසා මේක බුද්ධ ධර්මයේ සීලයක් හැටියට තියෙනවා. නමුත් මේක විශ්වයේ නීති. මේ සිල්පද පහ කඩන්න එපා. අබුද්ධෝත්පාද කාලයේ ඕක කියලා දෙන්න කෙනෙක් නෑ නේද? බුද්ධෝත්පාදයක බුදු කෙනෙක් ඒක කියලා දීලා තියෙනකොට තවත් මේ සිල්පද පහ උල්ලංඝනය කරනවා. මේ සිල්පද පහම මොනවද? මේ පහෙන් හතර කර්ම පත. ධර්මවලදී කර්මයේ සහ පතේ කියලා ආකාර දෙකක් තියෙනවා. කර්ම නම් අපිට නිතරම සිද්ධ වෙනවා. හැරෙන පැත්තට කර්ම සිද්ධ වෙනවා. නමුත් ඒක පත කියලා සත්‍යයටපත් වුණොත් තමයි බලන්නේ. මොනවද කර්ම පත කියන්නේ? දැන් ප්‍රාණඝාතයේ කර්ම පතය. ඒ කොහොමද? කාරණා කීපයක් සම්පූර්ණ වෙලා සිද්ධ වෙන හින්දා. දැන් ප්‍රාණඝාතයේ කාරණා පහක් තියෙනවා. සතෙක් ඉන්න ඕනේ. ඒ සතාට පණ තියෙන බව දැනගන්න ඕනේ. ඒ සතා මරන්න හිතෙන්න ඕනේ. මරන්න උපක්‍රමයක් යොදන්න ඕනේ. උපක්‍රමයට අනුව මරන්න. මේ කාරණා පහම සම්පූර්ණයි නම් ඒක කර්ම පතයක් බවට පත් වෙනවා. මරණ වෙලාවේ මතක් වුණොත් අනිවාර්යෙන් නිරේ උපදිනවා. එහෙම කර්මපත කීයක් තියෙනවද? 4ක් තියෙනවා.
ඒ කියන්නේ පන්සිල් වල මුල් හතර. අවස්ථාන එක කර්මපතයක් නෙමෙයි. සුරාමයේ කර්මපතයක් නෙමෙයි. රහමෙර පාවිච්චි කරන්න ඒකාන්තයෙන් නිරේ උපදිනවා කියලා ධර්මයේ කොහෙවත් කියලා නැහැ. නිරේ උපදිනවා කියලා නැහැ. ඒ සුරාපානයේ කරාම හානි වෙන්නේ තමයි. දැන් බලන්නකො අනිත් හතරෙන්ම අනුන්ට හානි වෙනවනේ. රාණු කුවිවාම හානි වෙන්නේ මටනේ. හැබැයි මේ සිල්පදයේ ඊට අමතරව වෙනම සඳහන් කළා මහා සිල්පදය. දැන් මේ අපි බොරු කියනකොට මේ මත් වේලාවල බොරු කියන්නේ. මිනිස්සු බොරු කියන්නේ. එතකොට මේ බොරු කියන්නේ සිහි නැතුවද? නෑ බේරෙන්න ඕන නිසා ඕනම කෙනෙකුට බොරුවක් කියනවා. එතකොට දන්නේ නැද්ද? මුසාව නිරේගාමී අකුසලයක් කියලා දන්නවා. එතකොට මදුරුවන්ට ගහන්නේ මත් වෙලාවද? නමුත් මදුරුව මරන්න හොඳ නැහැ කියලා දන්නේ නැද්ද? එතකොට සිහියෙන් ඉඳගෙන අපි අතින් ඒ වාගේ දේවල් කැඩෙනවා නම් සුරා පානය කරලා අසිහියටපත් වුණාට පස්සේ ඒ පුද්ගලයා මේ වැරදි හතරම කරනවා. එහෙම නේද? සිහියෙන් ඉන්න කෙනාටත් මේක රකින්න නැත්තම් කොහොමද ඉතින් උම්මත්තක වෙච්ච කෙනා හතරම ගන්නවා. සුරාපානය කරාම සිහි නෑනේ. කොහොම හතරම කරන්නේ? අන්න එතකොට ඔහු නිරේට පාර හදා ගන්නවා. මොකද සිහි නැති නිසා එකක් නෙමෙයි හතරම කරන්නේ. නිරේ කියන්නේ ක්‍රමය. ඊළඟට සඳහන් කළා තව භයානක පැත්ත. ප්‍රාණඝාතයේ අන්තිම ප්‍රතිඵලය තමයි අල්පායුෂ්කව මැරෙනවා. නිරේවල දුක් ඇවිල්ලා මනුස්ස ලෝකෙට ඉපදුනහම අඩු ආයුෂයෙන් මැරෙනවා. ප්‍රාණඝාතය නිසා. අපි කියමු කෙනෙක් බුද්ධාන්තරයක ඉපදලා අවුරුදු 30කින් මැරුණා කියලා. නමුත් සත්පුරුෂයෝ හම්බ වුණොත් අවුරුදු 30න් සෑහෙන කාලයක් ඔහු හින් කරනවා. සත්පුරුෂයසුර නිසා. නම් උම්මත්තකේ වෙනා උපදිනවා. සුරාපානී ප්‍රතිපල වෙනවා. නිරේ ඉඳලා ආවට පස්සේ නිරේ වන්දි ඉඳලා නැවත මනුස්ස ලෝකෙක ඉපදුනහම මන්දගාමි මන්ද බුද්ධික උම්මත්තක මේ තත්ත්වයට මන්ද බුද්ධිකය දැකලා තියෙනවා. උම්මත්තකය දැකලා තියෙනවා. එතකොට මන්දගාමී අය දැකලා නැහැ. මන්දගාමී කියන්නේ මොනවා හරි වැඩ අවරහම මම කියපු එක නෙමෙයි එයා කරන්නේ. එහෙමයි නේද? කඩේට ගිහිල්ලා සීනි ගේන්න කියන්නේ එයා ගේන්නේ පරිදි. වලද ගේන්න කියහම පිහිය ගේනවා, පිහිය ගේන්න කියහම පැත්ත ගේනවා. කොහේ යන ගිහිල්ලා වැඩක් කරගෙන ඉන්න කියලා යවම කියපු දේ නෙමෙයි කරගෙන ඉන්නේ. ඉතින් ආපහු එක්ක යන්න වෙනව නැත්නම් මට ලොකු පාඩුවක් කරලා ලැබිලා තියෙන්නේ. එතකොට එවන් අයත් එක්ක වැඩ කරන්න හරියන්නේ. මොකද ඒ කට්ටිය කියපු දේ තේරෙන්නේ හරක්කු වෙනවා. සමහරවිට බැනුනොත් අහලා ගුටිත් කාලා රස්සාවෙන් අස් කරලා පස්සේ තමයි කියන්නේ කීයේ මොකද්ද කියලා මට දැනෙන්නේ තේරෙන්නේ කියලා. එතකොට වෙන්න තියෙන හරිය වෙලා ඉවරයි. ඒගොල්ලන්ට තමයි කියන්නේ මන්දගාමී හෙමිත තේරෙන්නේ. නමුත් මේ මොනවද ප්‍රතිපලය? සංසාරේ සුරාපානී පිළිමේ ප්‍රතිපල. ආමිකයි මහසිතයි කියන්නේ. ඒ සත්පුරුෂෝ මුණුුණා නම් ඔය මඟ කියලා දීලා අපි නිතරදී තැනට ගන්නවා. ඒතර මේ ලෝකෙ මතක් කළා අපට මුලින්ම හම් වෙන සත්පුරුෂයා අම්මා සහ තාත්තා. ඒකනේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ අම්මගෙන් සහ තාත්තගෙන් තමන්ගේ දරුවට ඉෂ්ට වෙන යුතුයකම් පහක් තියෙනවා.
අපේ ධර්ම මොනවද මේ යුතුයකම් කියන්නේ? මොන සූත්‍රයේද කියන්නේ? සංකල්ප සූත්‍රය. පළවෙනි එක තමන්ගේ ළමයා පවෙන් වළක්වන්න ඕනේ. පාපා නිවාරෙති. දෙවෙනි එක කල්යාණී නිවේසෙන්ති. ළමයා ඇසුරු කරන්නේ කවුද කියලා බලන්න ඕනේ. තුන්වෙනි එක සිප්පං සික්ඛාපෙති. හොඳට උගන්වන්න ඕනේ. හතරවෙනි එක දායාද බෙදලා දෙන්න ඕනේ. සුදුසු කාලේ ආහාර විවාහ කරලා දෙන්න ඕනේ. වර්තමානයේ වෙනකොට පළවෙනි යුතුයකමයි දෙවෙනි යුතුයකමයි දෙකම අපි ගානේ මැකිලා ඉන්නවා. මව්පියෝ පාන්දර 4:00 විතර වෙනකොට ළමයි ඉස්සර කරගෙන පාසලේ ඉන්නවා. සමහර ඉස්කෝල පටන් ගන්නේ 5:00 ඒ වෙනකොට ළමයි ඇහැරවල නාවගෙන කවාගෙන ඉස්කෝලේට ගෙනවා. හොඳට උගන්වන්න. නම් සිල් ගන්නේ එහෙම ඇහැරවනවා. දන් දෙන්නේ එහෙම ඇහැරවනවා. දහම් පාසලට යන්නේ එහෙම ඇහැරවනවා. සමහරවල් දහම් පාසලට යන්නේ අරගෙන කවෙලාවට. එතකොට මේ පවෙන් වළක්වන්න ලෝකෙට ඇතිවෙන්නේ නැහැ. අම්මටයි තාත්තටයි ධර්මයේ සඳහන් කළ పూర్ව ආචාර්යවරු කියලා. పూర్ව ආචාර්යවරයා කියන්නේ විධිම පාසලට යන්න කලින් ගෙදරදී ඉගෙනගිය යුතු කාරණා ටිකක් තියෙනවා. මොනවද? අම්මා කියන්නේ කවුද කියලා ළමයාට උගන්වන්න. තාත්තා කියන්නේ කවුද කියලා ළමයාට කියලා දෙන්න. ඒකට කෑම කන්න හැටි, පාරේ යන හැටි, වැඩිහිටියන්ට කතා කරන හැටි, ඉඳ ගන්න හැටි, අඳින්න හැටි, වැසිකිළිය කැසිකිළිය පාවිච්චි කරන හැටි ළමයාට කියලා දෙන්න. එතකොට කෙනෙකුට ඉතින් පුළුවන් අම්මා කියන්නේ කවුද කියලා මොකද කියන්නේ කියලා. අම්මා අඳුරනවා. ඉස්සරලම කතා කරේ අම්මේ කියන්නේ. නමුත් ඒ ළමයා අම්මා අඳුරන්නේ. මේ මගේ අම්මා බව දන්නවා. අම්මා කියන්නේ කොහොම කෙනෙක්ද කියලා දන්නවා. ඒක නෝනේ දෙකේ. අම්මගේ ගුණය ගැන කියලා දෙන්නේ. මව්පියෝ සම්බන්ධයෙන් කටයුතු කරනකොට මව්පියන්ට එරෙහිව කියන හැම වචනයක්ම විපාක දෙනවා. උත්තර සාමණේරයන් වහන්සේ උල දීපා. අපේ බුදුරජාණන් වහන්සේ එතෙන්ට වැඩලා අනුශාසනා කරාම උන්වහන්සේ දරවාව පුරු කළා. පාඩුතුනාසේ දිස පිරිමැද කියලා කියනවා. ඒ දිස පිරිමැදීමෙන්ම සෝවාන් වෙනවා. නමුත් භාග්‍යවතුන් වහන්සේගේ ඒ දර්ශනයෙන් දිස පිරිමැදීමෙන්ම සෝවාන් වෙන්න තරම් පින් තිබුණා නම් ස්වාමීනි ඇයි උලක ඉන්නේ මේ ජීවිතයේ කියලා අනිත් කටිය හේතු කාරණා දෙකක් තියෙනවා. එක පෙර භවයක මැස්සෙක් උල කියලා. ඒ කරු අනික සඳහන් කරනවා තරහ ගියපු වෙලාවක තමන්ගේ අම්මට කියලා තියෙනවා මට පුළුවන් දවසක ඔබ උල තියනවා කියලා. ආන්ති වචනේ දෙකකට බලපාන. අම්මා තාත්තා කියන්නේ ගිනි කඳ දෙකක් වගේ. ඒ ගිනි කඳකට ලං වෙන්න බලන්න. ආන්තිවාගේ අම්මට ලං වෙන්න බය වෙන්නේ. අනවශ්‍ය විදිහට ඇඟිල්ලක් පුරු අනවශ්‍ය විදිහට අම්මා ළඟ වාඩි වෙනවා. දන්නේ අම්මා පුටුවේ වාඩි වෙනවා. දරුවෝ ඇඳේ වාඩි වෙනවා.
අම්මා කියලා දෙන්නේ නෑ හොඳ නෑ කියලා. දරුවෝ දන්නේ නෑ හොඳ නැති බව. නමුත් මහලොකු අකුසලයක් දරුවෝ සිටිනවා. අම්මා තාත්තගේ අවසරෙකට ඒ උඩ ඉඳගෙන ඉන්නවා නැගිටින්නේ. ඒ කියන්නේ කරු සත්කාර දක්වන්නේ. සුදුසු තැනක වාඩි වෙන්න. නොනැගිටින්න තැනක වාඩි වුණා නම් බිම වාඩි වුණා නම් නැගිටින්න නැත්තම්. හැබැයි උඩ වාඩි වෙලා ඉන්න. ඒ කියන්නේ අතීතේ දරුවන්ට අවවාද කරනකොට විවාහයට යන්න ලෑස්ති වෙලා අපි පිළිතුරට මතකද අර ධනංජය සිටුතුමා තමන්ගේ දුවට දුන්නා වාදේ. විශාඛාවට එහෙම ලැබුණා වාදේ. සුදුසු තැනක වාඩි වෙන්න. ඒ කොතනද? නැන්දම්මගේ ආසනයේ ඉඳ ගන්න. මාමණ්ඩිගේ ආසනයේ ඉඳ ගන්න. සුදුසු තැනක ඉඳ ගන්න. අරුවගේ ඉඳගෙන නැගිටින්න නැත්නම් ඒ තරහ වෙනවා. අනික නැගිටින්න ගියාම තමන්ට කරදරයි. අම්මා තාත්තා සම්බන්ධයෙන් පිළිපදිනකොට ඊටත් වෙන්නේ. හරියට නම් මව්පියෝ ගෙදරින් බැහැරට ගිහිල්ලා ගෙදර එනකොට පෙරමගට ගිහිල්ලා පිළිගන්නවා. අතේ බර උස්සගෙන නම් එන්නේ අපි පෙරමගට ගිහිල්ලා ගන්න ඕනේ. ගෙට ගොඩ වෙනකොට වඳින්න ඕනේ. යමක් තමක් කරන්න පුළුවන් ලොකු ළමයි ඉන්නවා. මව්පියෝ වාඩි කරවලා වතුර දීලා දීලා තේ වතුර එකක් හදලා ගෙනත් දීලා මහන්සිය නිමා ගන්න ඉඳලා යතුකම් පිළිගන්න ඕනේ. ඒ වාසීමාන්තික කුසයි. ආමේකයි අම්මා තාත්තා කවුද කියලා කියන්නේ. අම්මා තාත්තා කියලා කියන්නේ මේ ලෝකේ හරි විශේෂ දෙන්නේ. විශේෂ දෙන්නේ. ඒ කියන්නේ ආනන්තරීය කර්ම ගැන සඳහන් කරනකොට රහතන් වහන්සේගෙන් පස්සේ මේ ලෝකේ ඉන්න වටිනාම උතුම්ම කෙනායි අනාගාමී වහන්සේ. එතකොට අනාගාමී වහන්සේම ඝාතනය කළොත් ආනන්තරීයද? නෑ. හැබැයි අපේ අම්මට තාම පන්සිල් තමක් තිසරණවත් නැති වෙයි. ඒ වුණාට තිසරණවත් නැති අම්මා ඝාතනය කළොත් ආනන්තරීයයි. දැන් තේරෙනවද කොච්චර වටිනකමක් තියෙනවද ලෝකේ? දසවස්තුක සම්මාදීති අත්ති මාතා අත්ති පිතා කියලා විශේෂයෙන් මේ කාරණාව සඳහන් කරලා තියෙනවා. මව්පියෝ මේ ලෝකේ එච්චරම වටිනා. ආදී නිසා දරුවට ඔය ටික ඉගෙනුනේ නැත්නම් ඔවුන්ගේ ජීවිත අකුසලයෙන් පිළිගන්න. සමාජයේ කොයිතරම් අයහපත ඒ අය කරනවා. මේ වෙසිකිලි පාවිච්චි කරන හැටි මුංජි කාලේ ඉඳලා මේකේ ඉගෙනුනේ නැතිකොට පොදු තැනක වෙසිකිලියකට කැසිකිලියකට ගියාම තියෙන අපිරිසිදු බව අන්සරකට ගියොත් සමහර වෙලාවට මේක පාවිච්චි කරලා සෝදලා යන්න කියන ලියලා තියෙනවා. ඇත්තටම මිනිස්සුන්ට එහෙම කියන්න ඕනේ. මේ මිනිස්සුන් නමුත් දැන් සත්‍යයට වගේ මතක් කරලා දෙන්න වෙලා තියෙන පාවිච්චි කරාම සෝදලා. අන්න චූටි කාලේ ඉගෙනුවා නම් පුතේ මේක පරිහරණය කරාම මෙහෙමයි වෙන්න ඕනේ කියලා. ඒක මුළු ජීවිත කාලෙම නැතයි. ඒක නොකරපු එක ප්‍රතිඵලයි. දැන් මාර්ග අපි යුතුයකම අතරින් යම් කොහොමද? එතකොට භවෙන් වළක්වන්න ඕනේ කියලා කියහම දරුවා අනිවාර්යෙන් පන්සිල් රැකවන්න ඕනේ. පන්සිල් රකින්න නැති කෙනා රටයි ජාතියයි ආගමයි තුනම විනාශ කරනවා. මොකද ඉතලම පන්සිල් නරකින්න කෙනා රටයි ජාතියයි ආගමයි තුනම විනාශ කරනවා. ඒ කොහොමද විනාශ කරන්නේ? කරුණු කාරණා නම් බොහොම ඉවලකින් එන්නේ. සමහර වෙලාවට සමහර රටවල් වලට යන්න ගියහම ඇතැම් රටවල් වල අය ලොකු වත්කමක් පෙන්නනවා. හැම රටේම නෙමෙයි. ඇතැම් රටවල් වල අය ලොකු වත්කමක් පෙන්නනවා.
ලංකාවේ එහෙම පෙන්නනවා. ඇයි පෙන්නන්නේ අපි? මේ පුද්ගලයා අපේ රටට ආවහම මේ රටේ නවතින්නේ නැතුව ආපහු යනවා කියලා ඒ රටේ අයට විශ්වාසයක් තියෙනවා. ඒකට එහමයි. ඒතකොට ඇයි එහෙම විශ්වාසයක් නැහැ? අපි පීඩා කරන්න යනවා කියන ඉල්ල තමයි රජයෙන් යවන්නේ. ඒ රටවල ගිහින් පැනලා හැංගෙනවා. කරන්නේ පීඩාවක් නෑ, පස්සේ රස්තාවක් හොයාගෙන හොරෙන් ජීවත් වෙනවා. තවත් වෙනත් දේවල් වලට ගිහින් ඒ රටවල හොරෙන් පැනලා ඉන්නවා. තවත් නොයෙක් ජාවාරන් ඊට පස්සේ පටන් ගන්නවා. එතකොට ඒ රටවල් වලට ඒවා කරදර. එතකොට අපි ඒ අය අහුවෙච්චාම කොයි රටේද කියලා හොයලා බලනවා. එතකොට අහවල් රටේ. තාම එතකොට ඒ රට පිළිබඳව අප්‍රසන්න රට විනාශ මේක තමයි. අප කීර්තියටපත් කරනවා ජාත්‍යන්තරයේ. ඊට අමතරව ඉතින් රට විනාශ කරන ආකාර නම් කවෝලෝන තරම් පේන්න තියෙනවා. ඒ පන්සිල් නැති මිනිස්සු කොච්චර අපරාධ කරනවද? ජාතියේ ගෞරවය විනාශ කරනවා. සිංහල කියන්නේ අදීන ශ්‍රේෂ්ඨ උත්තරීතර ජාතිය. මේ ලෝකේ අජානීයෝ පහළ වෙන්නේ කපිලවස්තුවේ විතරයි. අජානීය පුරුෂයෝ පහළ වෙන්නේ කපිලවස්තුවේ විතරයි. නමුත් සඳහන් කරනවා කපිලවස්තුව ඇරුණාම අජානීයෝ පහළ වෙන තව රටක් තියෙනවා. කපිලවස්තුවේ අජානීයෝ පහළ වෙන්නේ කපිල ඍෂිවරයා කියනවනේ අර කුමාරවරු නගරයක් හදාගන්න යනකොට උඹලට නගරයක් හදාගන්නව නම් හොඳම තැන මෙතන කියලා. කුමාරවරු 4 දෙනෙකුයි කුමාරිකාවෝ 5 දෙනෙකුයි මේ ශාක්‍ය වංශය හැදෙන හැටි නගරයක් හදාගන්න යනකොට කපිල ඍෂිවරයා කියනවා නගරයක් හදනවා නම් හොඳම තැන මෙතන. ඒ මෙතන මෙඩියෙක් උපන්නොත් නාගයෙකුට වඩා ශක්තිමත්, මුවෙක් උපන්නොත් සිංහයෙකුට වඩා ශක්තිමත්. එහෙනම් මෙතන මිනිහෙක් ඉපදුනොත් ඊටාම ශක්තිමත්. මෙතන නගරය හදන්න හොඳම මෙතන. එතන නගරය හදාගත්තා. කපිල ඍෂිවරයා මඟ පෙන්නපු නිසා කපිල වස්තුපුරේ කියලා නම තිබ්බා. නමුත් කපිල වස්තුවේ විතරක් නෙමෙයි අජානීයෝ පහළ වෙන තවත් රටක් මේ ලෝකේ තියෙනවා. ඒක තමයි ඔබේ මගේ මේ පුංචි රට. දුටුගැමුණු මහරජුරුවන්ගේ මහයෝධයාගේ ශක්තිය මිනිස්සු කෝටි 100කට වඩා වැඩි. හිතන්න කොයිතරම් අජානීයද කියලා. මිනිස්සු කෝටි 100කට වඩා වැඩි මහයෝධයාගේ ශක්තිය. නන්දි මිත්‍රගේ ශක්තිය. එහෙනම් මේ දසමහ යෝධයෝම තවත් මහා ශක්තිවන්තයෝ. එතකොට එවන් අදීන જાතියක් සිංහල. නමුත් ඒ ශ්‍රේෂ්ඨ නම කොයිතරම් ලෝකයේ අද කැලැල් වෙලාද? සිල් නැති හින්දා. එහෙනම් જાතියත් විනාශ කරනවා, රටත් විනාශ කරනවා, ආගමත් විනාශ කරනවා. බුදු දහමට යම් තැනක වින කළා නම්, භික්ෂුව යම් තැනක විවේචනය කළා නම්, සිංහල කියන කෙනෙක් බෞද්ධ කියන කෙනෙක් මිසක් අන්‍ය කෙනෙක් නෙමෙයි. අපේ කෙනෙක්මයි. ඒ සිල් ගුණ නැති නිසා. එහෙනම් එහෙම පිරිසක් හදන අම්මා මහා බ්‍රහ්ම නෙමෙයි, ධර්මයේ කියලා තියෙන හැතිරියක් කියලා. ඇයයි ඔහුයි හදාපු දරුවෝ මේ රටට කරදරයක් නේ. ඒගොල්ලෝ නිසා අපිට තියෙන්නේ කරදරය. එතකොට ලෝකෙට කරදරකාරයෝ බිහි කරපු අම්මා තාත්තා පූජනීයයිද? එහෙම වෙන්න බෑනේ. එහෙනම් පූජනීය මවක්, පූජනීය පියෙක් වෙන්න අර යුතුයකම් දෙක අත්හැරලා කවදාවත් බෑ. එවනම් හැබෑම අම්මෙක්, හැබෑම තාත්තෙක් වෙන්න නම් මේ යුතුයකම් පහ අපි ළඟ තියෙන්නම ඕනේ. එහෙම නැති දරුවෝ හදාපු මව්පියන්ට ධර්මයේ කියලා තියෙන්නේ හැතිරි සහ හතුරු කියලා.
ඔබ තීරණය කරන්න මෙවන් වටිනා ජීවිතයක් තුළ මම හැතිරියක් වෙලා බෑ කියලා. මම හතුරෙක් වෙලා බෑ. මං අම්මෙක් තාත්තෙක් වෙන්න ඕනේ. භාග්‍යතුන් වහන්සේ කියපු විදිහට මහා බ්‍රහ්ම කියන නමට මම සුදුස්සෙක් වෙන්න ඕනේ කියලා හිතන කෙනා නිකම්ම Tamanට සාධාරණය කරගත්ත කෙනෙක්. මේ කාරණාවේ අවසානයේක මරණය ඊටාම ඉක්මනයි. මරණයට දවසක් වෙලාවක් තැන මුකුත් නැහැ නෙවෙන්නේ. ඕනෙම තැනක මැරෙන්න පුළුවන්. ඕනෙම කෙනෙක් ඕනෙම තැනක මැරෙන්න පුළුවන්. නමුත් අපි තාම ජීවත් වෙනවා. අම්මගේ කුස ඇතුළෙත් සමහරු මැරෙනවා. උපදින අතරමඟත් මැරෙනවා. ඉපදිලා ගත වෙන විනාඩියෙන්, පැයෙන්, දවසෙන්, සුමානෙන්, මාසෙන්, අවුරුද්දෙන්, දෙකෙන්, තුනෙන් කට්ටිය මැරෙනවා. අවුරුදු 30 40 ෙනුත් මැරෙනවා. නමුත් ඔබත් මමත් තවම එහෙම මැරුණේ නැහැ. හැබැයි අද රැයට කෑම කනකම් ජීවත් වෙයි කියලා අපි කවුරුවත් දන්නේ නැහැ. දවල්ට අනුභව කළේ ජීවිතයේ අන්තිම කෑම වේල වෙන්න පුළුවන්. ඒ තරම් අස්තිර ජීවිතයක් තියෙනවා. ඒ ජීවිතේ එච්චර අස්තිර නම් අපි මේ වෙනකොටත් මැරෙන්න සූදානම් වෙලා ඉන්න ඕනේ නැද්ද? අහවල් කාලේ ලෑස්ති වෙන්නේ තව මට කල් තියෙනවා කිය ඉන්නවනම් ඒ පරමඥානේ. ඔහු කොහොමද දන්නේ තව කල් තියෙනවා කියලා? කල් තියෙනවා කියලා හිතන මිනිස්සයා හිතලා ඉවර වෙනකොට මැරිලා වැටෙන්න පුළුවන්. එහෙනම් කෙනෙක් ජීවත් වෙනවා කියලා කියන්නේ මැරෙන්න සූදානම් වෙනවා කියන එකයි. එහෙනම් මැරෙන්න සූදානම් වෙන්න නම් මොනවද තියෙන්න ඕනේ? තිසරණ තියෙන්න ඕනේ, පන්සිල් තියෙන්න ඕනේ, දන් දීලා තියෙන්න ඕනේ, ගුණවන්ත වෙන්න ඕනේ. දැන් මගේ ජීවිතයේ ඒ ටික තියෙනවද කියලා තමන්ගෙන් විමසන්න ඕනේ. අන්න මුලින් මතක් කළා අත්තනා චෝදයත්තානං තමන්ට චෝදනා කරන්න ඕනේ. පටිමාසේ තාත්තනෝ තමන්ව විමසන්න ඕනේ. මේ තරම් ශ්‍රේෂ්ඨ මනුෂ්‍ය ජීවිතයක් ලැබිලා ඔබ තවත් ජීවිතේ නිකරුණේ ගත කරන්නේ ඇයි කියලා තමන්ගෙන්ම අහන්න ඕනේ. බුද්ධාන්තරයක ලැබිච්ච ශ්‍රේෂ්ඨ මනුෂ්‍ය ජීවිතයක් ආරක්ෂා කරන්නේ නැත්තේ ඇයි කියලා තමන්ගෙන් අහන්න ඕනේ. සංග්‍රහී මුතු මැණික් පරිස්සම් කරනවට වඩා මේ ජීවිතේ සුරක්ෂිත කරන්න වටිනව නේද කියලා තමන්ගෙන් අහන්න ඕනේ. සංග්‍රහී නැති වුණා විතරයි. හැබැයි මේ ජීවිතේ නැති වුණොත් සතර අපායේ තමයි නවතින්න වෙන්නේ. ආන් ඒක නිසා මරණය මා සොයාගෙන එන්න කලින් මම මගේ ජීවිතේ පෝෂණය කරගෙන කොයි වෙලාවෙ මැරුණත් මීට වඩා හොඳ තැනක උපදින්න සුදුස්සෙක් වෙන්න ඕනේ. යමෙක් ළඟ සිල් ගුණ තියෙනවා නම් ඔහු මැරුණ ගමන් උපදින්නේ හොඳ තැනකනේ. කොයි තරම් මානසික නිදහසක් දැනෙනවද සිල්වන්ත කෙනෙකුට? අපි කියමු ඔහුට ලොකු සත්කමක් කරන්න වෙලා කියලා. මේ සත්කම කලේ නැත් මැරෙනවා. සත්කම කරන්නම ඕනේ. අපි කියමු සත්කම කරලා සුවපත් වුණා කියලා. ඊට පස්සේ නැවත යාට ජීවිතේ දුක නැද්ද? උණ ගෑෙනවා, සෙම හැදෙනවා, පිළිකාවල් හැදෙනවා, වකුගඩු නරක් වෙනවා, අවුවෙන් පීඩා විඳිනවා, වැස්සෙන් පීඩා වෙනවා, මැසි මදුරුවන්ගෙන් පීඩා විඳිනවා. නොයෙක් කරදර තියෙනවනේ. නමුත් මනාව සිල් ගුණ තියෙනවා නම් ඇත්තටම අර සත්කම නොකර මැරුණත් සැප නැද්ද? ඇයි ඉතින් සිල් ගුණ තියෙන නිසා මැරිච්ච ගමන් උපදින්නේ මීට වඩා හොඳ තැනක. එහෙම නේද? එහෙනම් සත්කමක් කරලා නවත්ත ගන්නවා කියලා කියන්නේ මීට වඩා හොඳ තැනකට යන්න තියෙන ගමනයි මේ බාධා කරගන්නේ. එහෙනම් සිල් ගුණ තියනවා නම් බය නැහැ. සිල් අපිට ඒ වාගේ සත්කමක් කරන්න වුණොත්
අපි හිතන හැටියට අපිට නොකර ඉන්න දෙන එකක් නෑ ජීවත් වෙන අනික් අය. ඒ අය හරි බලෙන් හරි ගෙනහිල්ලා කරයි. නමුත් අපි ගාව ආත්ම විශ්වාසය තියෙන්න ඕනේනේ. සත්කමේදී හරි මම මැරුණත් මම බය නෑ කියලා. ආන් එතෙන්ට ජීවිතේ පෝෂණය කරලා තියෙනවා නම් ඔහු මෙලව පරලෝ දෙකම සැනසෙන කෙනෙක්. බුද්ධාන්තරයක ලැබෙන ශ්‍රේෂ්ඨ මනුෂ්‍ය ජීවිතයක් අපිට ලැබිලා තියෙනවා. අජ්ජේව කිච්ඡං ආතප්පං අද කළ යුතු දේ අදම කරගෙන ඕනෙම මොහොතක මරණයට මුහුණ දෙන්න සූදානම් වෙලා කටයුතු කරන්න. ධර්මානුකූලව හිතලා තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් ඒ සඳහා ශක්තිය දියුණු කරගන්න. අපේ පින්නතුන්ට වාග්ය වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. රටට ජාතියට යහපත් පුරවැසියන් බිහි කරලා අභිමානවත් ජීවිතයක් ගත කරලා මෙලවින් සමුගන්න බුදුදහමේ ආශිර්වාදයෙන් ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කරලා රැස් කරගත්ත සියලුම පුණ්‍ය ධර්මයන් මේ උතුම් ජීවිතයේ අපිට දායාද කරලා දෙන්න කටයුතු කරපු දයාබරණීය මෑණියන්ට පියාණන්ට අනුමෝදන් වේවා. සුජීවත්ව ඉන්නවා නම් නිදුක් නිරෝගී භාවී චිරජීවනයේ ලැබේවා. ඒ වගේම නිදන ප්‍රාප්තියටපත් වෙලා නම් සාංශාරික අවශ්‍ය කුසල් සම්පූර්ණ කරගන්න මේ පින් මව්පියන්ට අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ධර්ම ශ්‍රවණය කරන්න මේ අවස්ථාවට සහභාගී වුණ මේ සියලුම දෙනාට මේ පින් අනුමෝදන් වේවා. පින්කම සංවිධානය කරපු නිවසේ ගෘහාධිපති මෑණියන්ට පියාණන්ට දුවා දරුවන්ට ඒ කුසල ධර්මයන් විශේෂයෙන් අනුමෝදන් වේවා. මේ පින්කම මේ විදිහට සිද්ධ කරගන්න සහයෝගය ලැබලා දුන්න හැම කෙනෙකුටම අපි රැස් කරගත්ත පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වේවා. රත්නත්‍රේ ආශිර්වාදේ ලැබේවා. ඒ වගේම අද දවසේ ජන්මදිනයේ සිහිපත් කරන ශෙහරි ගගන්තරා දියණියටත් මිහින් මෙතුස පුතණුවන්ටත් නිරෝගී සුවපත් භාවයේ ධර්මාවබෝධය ලැබෙන්න අද දවසේ රැස් කරගත්ත උතුම් පුණ්‍ය ධර්මයන් හේතු වේවා. දුවටත් පුතාටත් සසර ගමන තුර කල්යාණ මිත්‍රයන් මුණ ගැහිවා. සත්පුරුෂයන්ගේ අවවාද අනුශාසනා නිතර ලැබේවා. ධර්මාවබෝධයෙන් පොහොසත් වේවා. ආර්යයන් වහන්සේලාගේ අනුකම්පාව නිතර ලැබේවා. මෙලව සුවපත් වේවා. කරන කියන යහපත් සියලු කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. ඒ වගේම මහා මෛත්‍රී බෝසතාණන් වහන්සේ ඇතුළු සියලුම බුද්ධාංකුරයන් වහන්සේලාටත් ශාසනය ආරක්ෂා කරන්නා වූ සම්‍යක් දෘෂ්ටික දේව මණ්ඩලයටත් සියලුම බ්‍රහ්ම රාජයන්ටත් අනන්ත සක්වල පින් කැමති අනන්ත සත්වයන් සියලු දෙනාටමත් මේ පින් අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි රැස් කරගත්ත සියලුම පින් අනුමෝදන් කළ හැම කෙනෙකුටම අනුමෝදන් වේවා. මේ ධර්ම දේශනාව සඳහා ආරාධනා කරන්න මුලින් කටයුතු කළ මේ පින්නතුන්ගේ සහෝදරයෙක් වෙන කුරුණෑගල අපේ ලක්ෂ්මන් මල්ලිටත් ඒ පුණ්‍ය ධර්මයන් විශේෂයෙන් අනුමෝදන් වේවා. ඔබට දහම් දේශනා කරන්න මම හදලා වඩලා පෝෂණය කරපු මාගේ මෑණියන්ට පියාණන්ට ගිහි පැවිදි සහෝදර පිරිසට සහෝදරියන්ට මාරස් කරගත්ත පින් අනුමෝදන් වේවා. පැවිදි ජීවිතේ සුරක්ෂිත කරලා අපවත් වුණු ගුරු දේවෝත්තමයන් වහන්සේලාට ඒ පින් අනුමෝදන් වේවා. සුජීවත්ව වැඩ ඉන්න ගුරු දේවෝත්තමයන් වහන්සේලාට පින් හා දීර්ඝායුෂ ලැබේවා. ධර්ම මාර්ගයේදී මුණ ගැහිච්ච සත්පුරුෂයන්ටත් නිවැරදි තථාගත ධර්මයේ ලෝකයට දානය කරන්න මඟ කියලා දෙන කල්යාණ මිත්‍ර ධර්මාචාර්යයන් වහන්සේලාටත් ඒ පින් අනුමෝදන් වේවා. ධර්ම ශ්‍රවණය කළ ලොකු කුඩා ඔබ සියලු දෙනාටම ජන්මදිනයේ සිහිපත් කරන දුවටත් පුතාටත් මේ නිවසේ ගෘහාධිපතිතුමා ඇතුළු හැම කෙනෙකුටම අවස්ථාවට සහභාගී වුණ ලොකු කුඩා ඔබ සියලු දෙනාටම
මාරැස් කරගත්ත සියලු පින් අනුමෝදන් වේවා. කෝටි ලක්ෂයක් සක්වලේ සියලු මාර්යයන් වහන්සේලාට, සත්පුරුෂයන් වහන්සේලාට, සහම්පති මහා බ්‍රහ්ම රාජයන් වහන්සේ, සනන් කුමාර ගටිකාර තිස්ස කියන බ්‍රහ්ම රාජෝත්තමයන්න් වහන්සේලාට, සුද්ධාවාස වාසී වූද බ්‍රහ්ම ලෝක වාසී වූද දිව්‍ය ලෝක වාසී වූද සියලු මාර්යයන් වහන්සේලාට සහ සත්පුරුෂයන් වහන්සේලාට, මෛත්‍රී මහ බෝසතාණන් වහන්සේ ඇතුළු සියලුම බෝසතාණන් වහන්සේලාට, සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේට, ආකාශස්ත භූමස්ත සියලු දෙවියන්ට, ඔබේ මගේ ඉෂ්ට දේවතාවුන් වහන්සේලාට ඒ පින් අනුමෝදන් වේවා. මේ අවස්ථාවට අපි වැඩම කරවාගෙන එන්නට යෙදුන මාගේ කල්යාණ මිත්‍රයාණන්ටත් අපේ ඉන්දිවර උමයංග මහත්මයාට මාරැස් කරගත්ත සියලුම සද්ධර්ම දානානිසංසය අනුමෝදන් වේවා. උමයංග මහත්මයාගේ දයාබරණීය මෑණියන්ට, පියාණන්ට, සහෝදර පිරිසටත් ඒ පුණ්‍ය ධර්මයන් එසේම අනුමෝදන් වේවා. එතුමාටත් ඔබ අප සියලු දෙනාටම ඊටම ඉක්මන් භවයක ඊටමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් සැනසෙන්න මේ පුණ්‍ය ධර්මයන් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිඤාතේ සමිජ්ජතු. පැත්තෙන් දෙන්න. අපි මේ අවවාද අනුශාසනා බොහෝමයක් බෙදා ගන්නවා අපි මේ ඉන්න කල්‍යාණ මිත්‍රයෝ අතරේ. ඒ අනුශාසනාව ජීවිතයට හුරු කරනවා. ඒ නිසා ඒ නිදුක් නිරෝගී චිර ජීවනය අත්පල යෝධ ශක්තිය ලැබේවා. ඒ වගේම ඔබ වහන්සේ පදන්නා වූ බෝධියකින් සුඛ සාගත ප්‍රතිපදාවෙන් ඒකම අමා මහ නිවන සාක්ෂාත් කරගන්නට ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා කියා ප්‍රාර්ථනා කරමි. කාන්දගේ සහ එම නැතිනියට සහයෝගය දැක්වුව මඟ පෙන්වූ උපකාර කළ පවුලේ මෑණියන් සහායි සහෝදර ශ්‍රවණය කරන සූදානම් කරලා තිබුණා. ඒ නිසා ධර්ම ශ්‍රවණයට නිවෙස්වල සිට හෝ සම්බන්ධ වූ සියලු දෙනාටත් අද දිනමේ පුණ්‍ය කටයුත්තට සහ සම්බන්ධ වූ සියලු දෙනාටත් බොහෝම ගෞරවපූර්වක පුණ්‍ය ආනුමෝදනා කරමින් ස්තුතිය පුද කරමින් අද දිනමේ කටයුත්ත නිමා කරනවා. ඔබ හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.